දුවේ පුතේ පන්සලකට ගියත් වෙහෙරකට විහාරයකට ගියත් ඔයාලගේ අතින් පහනක් දල්වන්න අපිට ප්‍රඥා ලෝකෙම ලැබේවා කියලා. මලක් පූජා කළත් පුදන්න දරුවනේ පිවිතුරු හිතක් ලැබේවා කියලා. අර වගේ ලාමක දේවල් පතන්න නැතුව සුවඳක් පූජා කළොත් සුවඳ පූජාවේ ආනිසංස තමයි සිල් සුවඳ ලැබෙනවා, ගුණ සුවඳ පැතිරෙනවා, දම් සුවඳ ලැබෙනවා, කෙලෙස් ගඳ බැහැර වෙනවා. හඳුන් කූරු ටිකක් අරගෙන ගියත් මගෙන් සිල් සුවඳ විහිදේවා, ගුණ සුවඳ විහිදේවා, ඉක්මනින් ධර්මය අවබෝධ වේවා, කෙලෙස් ගඳ බැහැර වේවා. පෑන් ටිකක් පූජා කළත් හිත ගිනි ගන්න රාග ගින්න